අපි හැමදාම විශ්වාස කරන අසීරු අවස්ථාවල තමයි රටේ නායකයෝ බිහි වෙන්නේ. පක්ෂයට අවශ්‍ය අභියෝග එක වකින් බාර ගන්න පිරිසක්. ඒ නිසා පහුගිය ප්‍රාදේශ සභා මැතිවරණ අපිට තිබිච්ච අභියෝගාත්මක මැතිවරණ වලින් එකක්. මේ මැතිවරණයේ මේ අභියෝගාත්මක මැතිවරණය තුලත් කළුතර දිස්ත්‍රික්කයේ විදිහට ඔබ ආසන කොට්ටාස 7ක් ජයග්‍රහණය කෙරුවා. ලාල්ගේ කොට්ටාසය ඇතුළුව. මේ දවස්වල අපි හරිනේ ලාල් මන්ත්‍රීතුමා සතුටෙන් ඉන්නේ. ඒ වැඩිම ප්‍රොමෝෂන් එක හම්බලා තියෙන්නේ මෙයාලට. ඒ පාන් බේකරි බිස්නස් එකේ ඉන්නේ. දැන් ඡන්දදී උපයට පාන් දෙකිය කියලු බේකරි ඒ වාඩි වෙලා ඉන්නේ නේ ලාලය. දැන් සතුටෙන් ඉන්නේ. මොකද එහෙම රාජ්‍ය අනුග්‍රහයෙන් අපේ හම්දුරනේ පාන් ගෙඩියට ප්‍රොමෝෂන් එකක් හම්බුනාමයි. ලංකාවේ. රාජ්‍ය අනුග්‍රහයක් ඇතුව පාන් ගෙඩියට ප්‍රොමෝෂන් එකක් හම්බුනාමයි. මේ බංගලාදේශෙත් පෙල්ලුවා. බංගලාදේශය අපිටත් ණය දීපු රටක්. නේපාලෙත් පෙල්ලුවා. එහා සමානව. බංගලාදේශයේ ආණ්ඩුව පෙරලනවා. අග්‍රාමාත්‍යවරය අයින් කරනවා. ඒ අයින් කළා මාස කිහිපයක් යන්න කලින් ඇමරිකන් හමුදාව බංගලාදේශ කඳවුරක් බඳිනවා. මේ කාරණා දිහා බැලුවම දේශීයත්වයේ අපේකම රටේ අනන්‍යතාවය කේන්ද්‍ර කරගෙන ගොඩනගෙන ආණ්ඩුව වලට අද ලෝකයේ අභියෝග වලට මුහුණ පාන්න සිද්ධ වෙනවා. මම පහුගිය කාලේ ආණ්ඩුවේ ප්‍රධාන මන්ත්‍රීවරයෙක් පාර්ලිමේන්තුවේ කමිටුවක අරගලේ නිර්මාණය වෙච්ච ආකාරය පිළිබඳ කියනවා. ඔහුගේ න්‍යාය පත්‍ර ඔහුගේ කියවීමට අනුව ඒ නිර්මාණය කරපු එකක්. ඔහු උත්සාහ කරන්නේ ආණ්ඩුව නිර්මාණය කරා කියලා කියන්නේ. හැබැයි ඔහුට අමතක වෙලා ඒක මෙහෙව්වේ තමන් නියෝජනය කරන දේශපාලන පක්ෂයේ වෘත්තීය සමිති කියන එක. ඔහු ඒකට කේන්ද්‍ර කරගන්න බලශක්තිය අර්බුදය. ඔහුට අමතක වෙච්ච කාරණය තමයි විදුලි බල පනත ගෙනාවොත් ගිනි තියාගෙන මරාගෙන මැරෙනවා කිව්වේ තමන්ගේ පක්ෂයේ වෘත්තීය සමිතිය. ගුරුවරු පන්ති කාමරයෙන් එළියට ඇදලා අරගෙන උගන්වන්න එපා. අපි මුදල් ඉල්ලමු කියන තැනට පරිවර්තනය කරේ තමන්ගේ ගුරු සංවිධානය. විශ්වවිද්‍යාලයේ කතිකාචාර්යවරුන්ට පඩි වැඩි කරනවා කියලා බොරු කිව්වේ තමන්ගේ දේශපාලන පක්ෂය. අරගලය නිර්මාණය කිරීම තුළ දේශපාලන හස්තයක් ක්‍රියාත්මක වුණා නම් ඒ දේශපාලන හස්තයේ මෙහෙව්වේ ජනතා විමුක්ති පෙරමුණ. අද ඒ අය විසින් කියනවා ඒක මෙහෙවන්න තමන්ට යම්කිසි කණ්ඩායමකට වාසියක් ලැබුණාලු. ආදායමක් ලැබුණාලු. එහෙම ආදායමක් හෝ වාසියක් ලැබුණා නම් ඒකෙන් අති බහුතරයක් ලැබුණ ජනතා විමුක්ති පෙරමුණටත් කියන එක එයාට අද අමතක වෙලා තියෙනවා. අපිට රට විනාශ කළ ආණ්ඩුව අරගෙන වැඩක් නැහැ. අපිට රට විනාශ කළ ආණ්ඩුව අරගෙන වැඩක් නැහැ. අපි විශ්වාස කරන අපේ හැමෝම අපි ගන්න තැනින් ඉස්සරහට යන්න ඕනේ. ඒ හින්දා තමයි පවතින ආණ්ඩුවට අපි හැම තිස්සෙම හොඳ වැඩක් කරනවා නම් අපේ ආශිර්වාදය දෙනවා අපි. අපි කකුලෙන් අදින්නේ නැහැ. හැබැයි ආණ්ඩුව ජනතා විරෝධී වැඩක් කරනවා නම් මෙරටේ සංස්කෘතියට බෞද්ධ සංස්කෘතිය කේන්ද්‍ර කරගෙන ගොඩනැගිච්ච අපේ සංස්කෘතියට ආගම් වලට සංස්කෘතීන් වලට මනුෂ්‍යත්වයට හානියක් කරනවා නම් එතනට විරුද්ධව අපි කතා කරනවා. විතරක් නෙවෙයි අපි සටන් කරනවා. අපි සටන් කරනවා. අද රටේ ආර්ථිකය ආණ්ඩුව කියන ආණ්ඩුව පොසත් කියලා. ඔව්. ආණ්ඩුව පොසත් ඇති 159 දෙනා ඇතුළුව. ඒක අපි දැක්ක පහුගිය දවස්වල පාර්ලිමේන්තුවේ. හැබැයි මේ රටේ ජනතාවගේ පැත්තෙන් බලන්න. අසීමිත බදු බරක්. මේ අසීමිත බදු බර ජනතාවට දරා ගන්න බෑ. අනිත් පැත්තෙන් ආණ්ඩුවත් අපේක්ෂා කරන ආදායම ආණ්ඩුවට ලැබෙන්නේ නැහැ. ආණ්ඩුව පොසත් කියලා හිතන් ඉන්නේ ජනාධිපතිතුමා කැබිනට් මණ්ඩලය විතරයි. යථාර්ථය ඒක නෙවෙයි. ආණ්ඩුවත් එන්නේ දුප්පත් වෙනවා තමන් අපේක්ෂා කරන ආදායම ලැබෙන්නේ නැතිකොට. ජනතාවගේ පැත්තෙන් අසීමිත බදු බරක් ජනතාවගේ පුතුර පැට වෙනවා. වී ගොවි අසරණ වෙලා. හේන් ගොවි අසරණ වෙලා. දෛනික ආදායමක් උත්පාදනය කළ ජීවත් වෙච්ච මිනිස්සුන්ට ජීවත් වෙන්න විදියක් නැහැ. රාජ්‍ය සේවය කප්පාදු කරන විතරක් නෙවෙයි. අකාර්යක්ෂම කරනවා විතරක් නෙවෙයි. රාජ්‍ය සේවකයාගේ තියෙන ගෞරවය කෙලසලා දානවා. ලාල් කිව්ව අවසර ගන්න දවස් 5 පාරක් ගියා කියලා. එතනින් එහාට මේ ආණ්ඩුවේ රාජ්‍ය සේවය ගැන මේ ආණ්ඩුව රාජ්‍ය සේවය හසුරුවන ආකාරය ගැන අපි යන්නේ ග්‍රවුන්ඩ් එකක් බුක් කරගන්න දවසට 5 පාරක් යන්න ඕන නම් මොකද්ද වෙලා තියෙන සිස්ටම් චේන්ජ් එක? පිට්ටනියක් බුක් කරගන්න.
ආණ්ඩුව තාක්ෂණය ගැන කතා කරනවා. ඉතින් මේක ඇප් එකකට දාලා බුක් කරවන්න පුළුවන් නේ. මොකද ලොකු දෙයක් නෙවෙයි ඕක. හැබැයි සිස්ටම් චේන්ජ් එකක් ගැන කතා කරන්නේ නෑ. මේ ආණ්ඩුව ජනතාව රවට්ටලා බලයට ආවේ. ජනතාවට බොරු කියලා බලයට ආවේ. තමන් මහා ලොකු සීන මාලිගාවක් මෙව ජනතාවට. තමන්ට කරන්න බැරි දේවල් පොරොන්දු වුණා. කරන්න දන්නේ නැති දේවල් ආණ්ඩුව පොරොන්දු වුණා. ඇති නැති පරතරය පෙන්නමින් තමන්ගේ දේශපාලනය කරන එක. අපි ලෝකයක් එක්ක ගනුදෙනු කරන්න ඕනේ. අපි සංසන්දනාත්මකව බලන්න ඕනේ ඊළඟ අවුරුදු 5 10 අපි රට ස්ථානගත කරන්නේ කොතනද කියලා. අපි ඒකට සූදානම් වෙන්න ඕනේ. ඒ නිසා තමයි ශ්‍රී ලංකා පොජ්ජන පෙරමුණ අපි පක්ෂයක් විදියට අපි හැමදාම අනාගතවාදීව ගොඩනගන්න උත්සාහ කරන්නේ. එදා අපි ක්‍රීඩාව ප්‍රවර්ධනය කරනකොට කිව්වා බේබිලට බෝල ගහන්න කිව්වා ක්‍රීඩාව ගේන්නේ. අපි ක්‍රීඩාව ප්‍රවර්ධනය කරේ අපි පන්සල පල්ලිය කෝවිල කේන්ද්‍ර කරගෙන තරුණයව ගොඩනැගුවේ. අපි රගර් ක්‍රීඩා වෙන්න පුළුවන්, ක්‍රිකට්, ෆුට්බෝල්, වොලිබෝල්, කබඩි වෙන්න පුළුවන්, එල්ල වෙන්න පුළුවන්. අපි ක්‍රීඩාවත් එක්ක හිටියේ. අපි විශ්වාස කරා මේ රටේ තරුණ පරම්පරාව මතෙන් තොර රටක් ගොඩනගන්න ඕන නම්, විනයානුකූල සමාජයක් හදන්න ඕන නම්, මතෙන් ඈත් කරන්න ඕන නම් ඒ දරුවව ක්‍රීඩාවට, ආගම, දහමට, සංස්කෘතියට, කලාවට නැඹුරු කරන්න ඕනේ කියලා. හැබැයි ඒකත් එදා ජේවීප් එක දැක්කේ බේබිලට බෝල ගහන විදියට. ඒ තමයි යාළගේ මානසිකත්වය. ඒක තමයි මානසිකත්වය. අද මද්ද්‍රව්‍ය ගැන කතා කරනවා. මද්ද්‍රව්‍ය රටට ඇතුල් වෙනවා. වෙනද මහමුහුදේදී අත්අඩංගුවට ගත්තා. අද රටට මද්ද්‍රව්‍ය ඇතුල් වෙනවා. ඇතුල් වෙන්නේ කොතනින්ද? වරායෙන්. ගුවන්තුරු පොලෙන්. හැබැයි චෝදනා කරන්නේ අපිට. ආණ්ඩු බලයක් අපිට නැහැ. වරායත් අපේ නෙවෙයි. ගුවන්තුරු පොලත් අපේ නෙවෙයි. හැබැයි අද වෙනකන් කන්ටේනර් 323ක් වරායෙන් ගියා. කවුද යවුවේ කියලා ආණ්ඩුවක් කීමෙන් කියන්නේ? මද්ද්‍රව්‍ය තියෙනවා කියලා පොලිසියෙන් කියන කස්ටම් එකේ නාකොටික් එකේ මද්ද්‍රව්‍ය නැහැ කියලා කන්ටේනර් දෙකක් වරායෙන් එළියට ගියා. අද වෙනකන් ආණ්ඩුව කියන්නේ නැහැ කවුද අනුමැතිය දුන්නේ මේ කන්ටේනර් දෙක එළියට දාන්න කියලා. එහෙනම් අපි ආණ්ඩුවට කියනවා කරුණා කළා කන්ටේනර් 323ත් අර කන්ටේනර් දෙකත් එළියට දාපු පුද්ගලයාගේ නම සමාජයට කියන්න. අපිට මඩ ගහලා ඒ කොලේ වහගන්න ලෑස්ති වෙන්න එපා. අපිට මඩ ගහලා ලෑස්ති වෙන්න එපා ඒ කොලේ වහගන්න. ඒ අය එදත් බුද්ධ්‍යංශ වාර්තා මගේ හරියා. අදත් ජාත්‍යන්තර බුද්ධ්‍යංශ වලින් වාර්තාවක් තියෙද්දිත් මේ කන්ටේනර් දෙකේ මද්ද්‍රව්‍ය තිබිය හැකි කියලා ඒ කන්ටේනර් දෙක චෙක් කරලා එළියට දානවා. දැන් මම දැක්කා ඒක ඇමතිවරයෙක් කියනවා ඒක ඒ පරීක්ෂණ ලැබ් එකේ දෝෂයක් තියෙනවලු. දෝෂේ හොයාගන්න මාස 9ක් ගිහිල්ලා අපේ හාමුදුරුවනේ. ඒතර ඔය දෝෂේ ඇතුළුව මේ මාස 9 කන්ටේනර් කීයක් එළියට යන්නේ නැද්ද? ලැබ් එකේ ප්‍රශ්නයක් තියෙනවා නම් ස්කෑනින් මැෂින් එකේ ප්‍රශ්නයක් තියෙනවා ඒක ආණ්ඩුව දැනගෙන තියෙන මාස 9ක් ගිහිල්ලා. එහෙනම් මේ මාස 9 ඇතුළත කන්ටේනර් තව කීයක් වරායෙන් එළියට යන්නේ නැද්ද? ඒ හින්දා කරුණාකරලා අපි ආණ්ඩුවට කියනවා කොලේ වහන්න ලෑස්ති වෙන්න එපා. අඩු වැඩි වශයෙන් පහුගිය ආණ්ඩුවලට චෝදනා එල්ල වුණා. එහෙම නොකරයි කියලා තමයි මේ අය බලයට ගෙනාවේ. අද සිස්ටම් එක වෙනස් කරලා අප්ග්‍රේඩ් කරනවා විදියට වෙනුවට 88 89ටත් වඩා පැරණි දේශපාලන සංස්කෘතියක් අපේ රටේ ස්ථාපනය කරන්න මේ ආණ්ඩුව උත්සාහ කරනවා. පැරණි දේශපාලන සංස්කෘතිය. අවසාන වශයෙන් මම දැක්ක පහුගිය දවස්වල ආණ්ඩුව තීන්දුවක් කරන් තියෙනවා මේ LGBTQ සමලිංගික සංචාරක ව්‍යාපාරය ප්‍රවර්ධනය කරන්න. මම ආණ්ඩුවෙන් ඉල්ලනවා ඒ ගැන දෙපාරක් හිතන්න. ඒ ගැන දෙපාරක් හිතන්න. සංස්කෘතියට සමාජයට නොගැලපෙන දේවල් පිළිබඳව ආණ්ඩුව තීන්දුව తీරන ගන්නකොට ඒ ගැන දෙපාරක් හිතන්න. මම කනගාටු වෙනවා මට දුවලා නැහැ. මට පුතාලා දෙන්නෙක් ඉන්නේ. හැබැයි පාර්ලිමේන්තුවේ ඇමතිවරයෙක් අවුරුදු 16 ළමෙක්ට ලිංගිකව හැසිරෙන්න ඕන නම් ඒක එයාට ප්‍රශ්නයක් නෙවෙයි කියලා පාර්ලිමේන්තුවේ හැන්සාත්ගත වෙන ප්‍රකාශයක් කරනවා. අපේ හැමෝනේ තාත්තා කෙනෙක්ට කරන්න පුළුවන් ප්‍රකාශයක්ද කියන එක පිළිබඳව මට සැකයක් මට ප්‍රශ්නයක් තියෙනවා. නීති ගේන්න. හැබැයි තමන්ගේ හිතේ තියෙන ආසාවන් ඉෂ්ට කරගන්න නීති ගේන්න එපා. සංචාරක ප්‍රවර්ධනය කරන්න. හැබැයි සංචාරකයෝ ප්‍රවර්ධනය කරනකොට තමන්ගේ හිතේ තියෙන ආසාවන් සංසිඳවන්න සංචාරක ප්‍රවර්ධනය කරන්න එපා. එක්තරා කොට්ටාසයකට පමණක් සීමා වෙච්ච සංචාරකයෝ අපේ රටට ගේන තැනට ලෝකේ මතයක් හදන්න යන්න එපා. ඒක රටට හොඳ නැහැ. ඒක සමාජයට හොඳ නැහැ.
ලක්ෂ 20ක් 25ක් සංචාරකයෝ අපේ රටට එනවා. ඔය කියන වර්ගයත් එනවා ඇති. රටේ ලෝකයේ ඒ ගැන කතිකාවතක් නැහැ. අනවශ්‍ය කතිකාවතක් ගොන්න ගන්න එපා. මේ බෞද්ධ සංස්කෘතිය කේන්ද්‍ර කරගෙන හැදිච්ච රටක්. එහෙනම් අපේ සංස්කෘතිය විනාශ කරන්න ලෑස්ති වෙන්න එපා කියන ඉල්ලීමත් අපි ගෞරවයෙන් අධිගෞරව ජනාධිපතිවරයාටත් ආණ්ඩුවටත් මතක් කරලා දෙනවා.